අයින් කරලා මිනිස්සු යන්නේ තනියම තේරිලා කරන ගිහිල්ලා හොඳ ඉන්නේ බර කෙලවිලා කියන දේ නමුනට නෑ ඉන්නේ මන්න පස්ස ගාලා අඩෝ අපේ සින්දු දැන් මෙන්න කොල්ලොන්ට පිස්සු ගාලා නැලවෙන සුදු ඔලු කැරගෙන මට කාකි කිට ඕනේ දුරින් ඉද්දි අඳුරන්න බෑ මං ගෙන ජම්මෙට රැප ඇඟෙන්න ගලවන්න මං කපන්න යාළුවෝ කෙල්ලෝ ළඟ න පොර වෙන්න. ඒයි මැරුණම මලගේ දප මගේ සින්දු ගැසිලා ගමේ උන් නින්දෙ නැගිටින්න හොඳ වචන පිට කරප සුබ වෙන්න ඉල්ලන්නේ අම්මේ ඔය බඩේම අය ඉපදෙන්න කියවන්න හිත තොපේ මුණ මං දැක්කම කටපාඩම් කොල්ලොන්ට අපේ රැපඩ ඇව්වම තන් උස්සලා පෙන්නන් ඉන්නේ එව්ව බඩේ ගැලුවම කසන්නේ හැම තැනම ආතලේ බ වැදුනම. අපිට කොහෙද මාළු අපි කොල්ලෝ යන්නේ නෑනේ මෝදු අඩ මගේ කැල්ලේ එම නෑලු කැරකිලා වැටේ නැග්ගොත් ඒකි බොරු. අපිට කොහෙද මාළු අපිට කොහෙද මාළු. අපි. උතුරු දකුණ මාරු වෙන්නේ දෙන්නේ අත පුරුවල රැප මගේ කසිප්පු යන්නේ පපු ගලවලා යන්න එපා කෙල්ලෝ පස්සේ නම් ආදරේ නම් ඉල්ලලා කැඩිච්ච හිත අර වරෙන් දෙන්න මං අලවලා තනිකඩ ඉඳලා ගින් අත්තල රේකා ඇඟ නින්ද ඉල සල්ලි ඇති කියලා හම්බ කරපුවා බාර් එකේ තියලා ලෙඩ විතර ඉතුරු වස මොඩය කරලා බලගන්න හිටියා මේ ඇති වෙලා ළඟ ඉන්න හොඳ මිනිස්සු බං නැති වෙලා එව්වා හේතුව හිතගන්න බෑ මට ලොකු සින්දපු නංගිලා අද ආම් බඩ වෙලා දැක කෙලේ දුර ඉන්නවා හිටගෙන මං ගිල ඇව්වා මට ඔය කෙල්ලේ කැමතිද කිව්වා කැමති ඔයාට ඔය බඩ නැත්තා තොපි තලු තමයි මේ ලෝකේ ක්ලීන් නැත්තා පොර ඉපදෙන්න කොල්ලෝ ඕනේ පින්න ඇතුළ සුද්ද කොල්ලෝ දන්නේ මధు වගේ ගැන මේ රැප් ඇන ඩෝල් මට හැදුනම උන වචන දුන්න චරිතය නෙමෙයි මාරු වෙන. අපි ආත ලෝකෙක ඉන්නේ නැති දේවල් ගැන හිතන ඩොමන් මිනිස්සු මාර විදියට වෙනස් වෙන්නේ තේරුම් අරන් ජීවත් වෙලා අපි යන් මේ හැමදේම අපිට නෙවෙන්නේ සේරම කරගෙන එනකන් මුන් ඉන්නකන් අපිට බනින්නේ මැරුණම බොරුවට කඳුළු වලන්. සීතල හැන්දෑවේ කොපි එක වීටරි අමුතුම ලෝකවල පාවේ. මාතර වැල්ලේ මං ආසම උඹ එක ඇවිදින අද මොකෝ නාවේ. සූපින් වැඩ දාලා චාටර් වෙලා නෙමෙ ගම දාලා නගරෙට ආවේ. කරකල අතරිය පෙර කළ පිනට මං හරි පැත වැඩ මලි මාවේ. අපිට කොහෙද මාළු අපි කොල්ලෝ යන්නේ නෑනේ මෝදු අඩ මගේ කැල්ලේ එම නෑලු කැරකිලා වැටේ නැග්ගොත් ඒකි බොරු. අපිට කොහෙද මාළු අපිට කොහෙද මාළු. අපි. හරි පැත වැඩ මලි මාවේ. බොරු සීන් දාගෙන ඉන්න උන්ට මැද්ද ගිල්ල දෙන්නම් කන්න කී යාගෙන යන්න රැපෙන් ගැලපිල්ල සුදු කොයිද යන්නේ සෙට් නෑ ඔබ ඇම්බරිල්ල කට්ටේ නෑ මොන ගැට්ටෙන් ආවත් හොඳ කරනවා දැඟලිල්ල වෙඩි වගේ යම්බුස් දාලා රැප දෙන්න පන්ලා ගන්නව දිෂ්ටි දෙන්න තට්ටු පෙන්ලා වැස්ටි ඕම ඉඳ ගන්නව කස්ටි ඇති වෙන්න මම සැප දෙන්න පින තිබ්බොත් බොලා ඉන්න කාලේ කායෙත් උපදින බලන් ආයේ හැරිලා පින නෑ පව් පිරිලා පුරණ මල්ලෝ නොකති කඳු යන්නේ නෑ පෙළිලා ඕ මේකට මං හරි කැමති බං ඒකනේ ඉන්නේ එල්ලිලා ඩෝ සද්දට දාගෙන ආපන් මල්ලි පපු යන්න පැලිලා. මේ කුණු කය දවසක පොළවට දිරනෝ මල් සින්දු ඇති කර තම හොටු පෙරනෝ මම අතල් දෙන්නම් ඔල්ලු යන්න සහනෝ උඹ උඹලා මාළු කැවනන් දැන් විඳවපන් බලලෝ. Yo හකු දෙක බැස්සේ මචං තෝර ගහලා වට මෙස හයි ක්‍රවුඩ් සැප දැම්ම බෝර ගහලා කට කාවර නෙමෙයි කිව්වේ උපතින්ම දාංගලේ පිට කාගෙන උන්නු කාලේ මතකයි බං පාරේ බහැලා දුක ණය වෙද්දි මචං සැප හැල මුකටි අවංකයා වගේම වෙන්න ඕන කපටි දැලි රැවුල වවාලා නැහැ රෑ දවාලා නාහිත නෑ හුවත් අපි ගන්නෙ ටිපිටි. මොන කරව කොල්ලන්ගේ සින්දු අපේ හැදු වීර කැටි කොල්ලු සමග උඩ රට මාදු ඉන් සවුඩි සෙකන්ඩ් දොරේ රෝද දෙකෙන් වැඩ දාගෙන යකඩ කන අපිට මොනේ ඒසී දැස්සු. සඳ මෝදු වෙලා දිලිසෙන්නේ ගගන ගමියෝ වගේ ගිලෙමු බං. අද ඉන්නේ උන් නෑ හෙට ඉන්නේ කිසි දෙයක් සදාකාලිකම නෑ නේ බං. ළඟ පාත නෑනේ නිවන පෙනෙන්නේ අපුචාරිකාව හොඳින් ගත කරපන්. මේකේ මාර සීන් මචං වෙන්නේ බලන් උඹ උඹගේ ගේම ගහපන් ඕ. Yeah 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 Magampura yeah Magampura Nuwara ආ. අපිට කොහෙද මාළු අපි කොල්ලෝ යන්නේ නෑනේ මෝදු අඩ මගේ කැල්ලේ එම නෑලු කැරකිලා වැටේ නැග්ගොත් ඒකි බොරු.. අයින් කරලා මිනිස්සු යන්නේ තනියම තේරිලා කරන ගිහිල්ලා හොඳ ඉන්නේ බර කෙලවිලා කියන දේ මූණට නෑ ඉන්නේ මන්න පස්ස ගාලා අඩෝ අපේ සින්දු දැන් මෙන්න කොල්ලොන්ට පිස්සු ගාලා නැලවෙන සුදු ඔලු කැරගෙන මට කාකි කිට ඕනේ දුරින් ඉදි අඳුරන්න බෑ මං ගෙන ජම්මෙට රැප ඇඟෙන්න ගලවන්න මං කපන්න යාළුවෝ කෙල්ලෝ ළඟ න පොර වෙන්න. ඒයි මැරුණම මලගේ දප මගේ සින්දු ගැසිලා ගමේ උන් නින්දේ නැගිටින්න හොඳ වචන පිට කරප සුබ වෙන්න ඉල්ලන්නේ අම්මේ ඔය බඩේම අය ඉපදෙන්න. කියවන හිත තොපේ මුණ මං දැක්කම කටපාඩම් කොල්ලොන්ට අපේ රැපඩ ඇව්වම තන් උස්සලා පෙන්නන් ඉන්නේ එව්ව බඩේ ගැලුවම කසන්නේ හැමතැනම ආතල්ලේ බ වැදුනම. අපිට කොහෙද මාළු අපි කොල්ලෝ යන්නේ නෑනේ මෝදු අඩ මගේ කැලේ එම නෑලු කැරකිලා වැටේ නැග්ගොත් ඒකි බොරු. අපිට කොහෙද මාළු අපිට කොහෙද මාළු අපි. උතුරු දකුණ මාරු වෙන්නේ දෙන්නේ අත පුරුවල රැප මගේ කසිප්පු යන්නේ පපු ගලවලා යන්න එපා කෙල්ලෝ පස්සේ නම් ආදරේ නම් ඉල්ලලා කැඩිච්ච හිත අර වරෙන් දෙන්න මං අලවලා. තනිකඩ ඉඳලා ගින් අත්තල රේඛා ඇඟ නින්ද ඉල සල්ලි ඇති කියලා හම්බ කරපුවා බාර් එකේ තියලා ලෙඩ විතර ඉතුරු වස මොඩය කරලා බලාගෙන හිටියා මේ ඇති වෙලා ළඟ ඉන්න හොඳ මිනිස්සු බං නැති වෙලා එව්වා හේතුව හිතගන්න බෑ මට ලොකු සින්දපු නංගිලා අද ආම් බඩ වෙලා. දැක කෙලේ දුර ඉන්නවා හිටගෙන මං ගිල ඇව්වා මට ඔය කෙල්ලේ කැමතිද කිව්වා කැමති ඔයාට ඔය බඩ නැත්තම් තොපි තලු තමයි මේ ලෝකේ ක්‍රීම් නැත්තම්. පොර ඉපදෙන්න කොල්ලෝ ඕනේ පින්න ඇතුළ සුද්ද කොල්ලෝ දන්නේ මధు වගේ ගැන මේ රැප් ඇන ඩෝල් මට හැදුනම උන වචන දුන්න චරිතය නෙමෙයි මාරු වෙන. අපි ආත ලෝකෙක ඉන්නේ නැති දේවල් ගැන හිතන නඩුවන් මිනිස්සු මාර විදියට වෙනස් වෙන්නේ තේරුම් අරන් ජීවත් වෙලා අපි යන් මේ හැමදේම අපිට නෙවෙන්නේ සේරම කරගෙන ගෙනියනකන් මුන් ඉන්නකන් අපිට බනින්නේ මැරුණම බොරුවට කඳුළු වලන්. ඊතල හැන්දෑවේ කොපි එක වීටරි අමුතුම ලෝකවල පාවේ. මාතර වැල්ලේ මං ආසම උඹ එක ඇවිදින අද මොකෝ නාවේ. සූපින් වැඩ දාලා චාටර් වෙලා නෙමෙයි ගම දාලා නගරෙට ආවේ. සරකල අතරිය පෙර කළ පිනට මං හරි පැත වැඩ මලි මාවේ. අපිට කොහෙද මාළු අපි කොල්ලෝ යන්නේ නෑනේ මෝදු අඩ මගේ කැලේ එම නෑලු කැරකිලා වැටේ නැග්ගොත් ඒකි බොරු. අපිට කොහෙද මාළු අපිට කොහෙද මාළු අපි. හරි පැත වැඩ මලි මාවේ. බොරු සීන් දාගෙන ඉන්න උන්ට මැද්ද ගිල්ල දෙන්නම් කන්න කී ගාගෙන යන්න රැපෙන් ගැලපිල්ල සුදු කොයිද යන්නේ සෙට් නෑ ඔය ඇම්බරිල්ල කට්ටේ නෑ මොන ගැට්ටෙන් ආවත් හොඳ කරනවා දැඟලිල්ල වෙඩි වගේ යම්බුස් දාලා රැප දෙන්න පන්ලා ගන්නව දිෂ්ටි දෙන්න තට්ටු පෙන්ලා වැස්ටි ඕම ඉඳ ගන්නව කස්සි ඇති වෙන්න මම සැප දෙන්න පින තිබ්බොත් බොලා ඉන්න කාලේ කායෙත් උපදින බලන් ආයේ හැරිලා පින නෑ පව් පිරිලා පුරණ මල්ලෝ නොකති කඳු යන්නේ නෑ පෙළිලා ඕ මේකට මං හරි කැමති බං ඒකට ඉන්නේ එල්ලිලා තෝ සද්දට දාගෙන ආපන් මල්ලි පපු යන්න පැලිලා. මේ කුණු කය දවසක පොළවට දිරනෝ මල් සින්දු ඇති කර තම හොටු පෙරනෝ මම අතල් දෙන්නම් ඔල්ලු යන්න සහනෝ උඹ උඹලා මාළු කැවා නන්ද විඳව බලලෝ. Yo හක්කු දෙක බැස්සේ මචං තෝර ගහලා වට මෙස හයි ක්‍රවුඩ් සැප දැම්ම බෝර ගහලා කට කවර නෙමෙයි කිව්වේ උපතින්ම දාංගලේ පිට කාගෙන උන්නු කල්ලේ මතකයි බං පාරේ බැහැලා දුක ණය වෙද්දි මචං සැප හැල මුකටි අවංකයා වගේම වෙන්න ඕන කපටි. දැලි රැවුල වවාලා නැහැ රෑ දවාලා නාහිත නෑ හුවත් අපි ගන්නේ ටිපිටි. මොන කනව කොල්ලන්ගේ සින්දු අපේ හැදු වීර කැටි කොල්ලු සමග උඩ රට මාදු ඉතින් සවුඩි සෙකන්ඩ් දොරේ රෝද දෙකෙන් වැඩ දාගෙන යකඩ කන අපිට මොනේ සීද සුදු. මෝදු වෙලා දිලිසෙන්නේ ගගන ගමියෝ වගේ ගිලෙමු බං. අද ඉන්නේ උන් නෑ හෙට ඉන්නේ කිසි දෙයක් සදාකාලිකම නෑ නේ බං. ළඟ පාත නෑනේ නිවන පෙනෙන්නේ අපුචාරිකාව හොඳින් ගත කරපන්. මේකේ මාර සීන් මචං වෙන්නේ බලන් උඹ උඹගේ ගේම ගහපන්.